ඩ්‍රෝන් එකක් කියන්නේ මොකක්ද කියලා මම ඔයාලට අමුතුවෙන් කියන්න ඕනේ නැහැනේ. මොකද ඩ්‍රෝන්ස් කියන්නේ ඔයාලා සුලභව දකින දෙයක්. ඒ වගේම මේ ඩ්‍රෝන්ස් ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකේදී එහෙම නැත්නම් කන්ටෙන්ට් ක්‍රියේට් කරන අය බහුලව පාවිච්චි කරන හින්දා ඔයාලා මේවා ගැන අනිවාර්යයෙන්ම දන්නවා වෙන්න පුළුවන්. ඒත් මේ හුරුබුහුටි යානේ දැන් ටික ටික කරදරයක් වෙන්න පටන්ගෙන තියෙන්නේ. මේ දේ අපිට අලුත් දෙයක් වුණත් ඇමරිකාව වගේ දියුණු රටවල් වලට මීට වසර ගණනාවකට පෙර ඉඳලම තර්ජනයක් වෙමින් තමයි තියෙන්නේ. මොකද මේ වෙන විට ඩ්‍රෝන්ස් මගින් අනවසරෙන් රූගත කිරීම එහෙම නැත්නම් ඡායාරූප ගැනීම සිදුවෙන හින්දා ආරක්ෂාවට ලොකු තර්ජනයක් වෙලා තියෙන්නේ. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ විදියට ඉලීගල් ඩ්‍රෝන්ස් බිම හෙලන්නම හදපු සුවිශේෂී වෙපන් එකක් ගැන. මේක හඳුන්වන්නේ පෝටබල් ඩ්‍රෝන් ජැමර් නමින්. මේක ඔයා සාමාන්‍යයෙන් දකින ගිනි අවියක් වගේ නම් නෙවෙයි. සරලවම කිව්වොත් මේකෙන් උණ්ඩයක් පිට වෙන්නේ නැහැ. මේකෙන් වෙන්නේ ඩ්‍රෝන් යානය උදාසීන කරලා මෙහෙයුම් පද්ධතිය සහ සම්ප්‍රේෂණය අවහිර කරන එක. ඒකට යාලා විද්‍යුත් චුම්බක තරංගයක් වෙනත් විදියකින් කිව්වොත් EMF එකක් භාවිතා කරනවා. ඒ වගේම මේක ඉහළ ධාරිතාවකින් යුක්ත වූ ලිතියම් බැටරි දෙකකින් බලගැන්වෙනවා. ගුවන්තලයේ මීටර් 1500ක පරාසයක ක්‍රියාත්මක වෙන මෙයා පැය දෙකක් ක්‍රියා කරනවා. ඉතින් මේකෙන් ඩ්‍රෝන් එකක් ක්ෂණිකව බිම හෙලන්න එහෙම නැත්නම් මේක ක්‍රියාත්මක කර ලොකේෂන් එක ක්ෂණිකව අඳුරගන්න භාවිතා කරන්න පුළුවන්. ඇත්තටම ඩ්‍රෝන් එකක් බිම හෙලන්න පුළුවන් එකම ක්‍රමය මේකද? මේ වෙන විට භාවිතා කරන තවත් ක්‍රම තියෙනවද? ඒක තවත් වීඩියෝ එකකට හොඳ මාතෘකාවක්. එහෙනම් සුබ දවසක්.